හැම පිළිගන්න යුගල් YouTube channel එකට. ඔයගොල්ලෝ මතක ඇති iPhone 6s build එකට order කරන parts මම AliExpress එකෙන් order කරන විදිහ ඔයගොල්ලන්ට කියලා දුන්නා step by step. ඉතින් අද ඒ order කරපු parts ඔක්කොම අද ඇවිල්ලා තියෙනවා. අද අපි බලන්නේ parts ටික unbox කරලා ඒ වගේම phone එක fix කරගන්න. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අන්තිම වෙනකන් අපි බලමු අපේ phone එක මොනවද. Now I'm the king of the swingers, oh, the jungle VIP. I've reached the top and had to stop, and that's what's bothering me. I wanna be a man cub, and stroll right into town, and be just like the other men. I'm tired of walking around, oh, Scooby-Doo. You say it's true, and it's like me. Can't lie to me, human too. Oh, Scooby-Doo, I wanna be like you. I wanna walk like you, talk like you too. You say it's true, and it's like me. Can't lie to me, human too. Oh, Scooby-Doo, I wanna be like you. I wanna walk like you, talk like you too. You say it's true, and it's like me. Can't lie to me, human too. Scooby-Doo, I wanna. Now don't try to kid me. රයිට් අපේ බිල් එකට ඕන කරන පාර්ට්ස් ඔක්කොම දැන් මෙතන තියෙනවා. අපි දැන් බලමු මේ පාර්ට්ස් වලට කීයක් විතර ගිහිලා තියෙනවද කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම පෙන්නන්නේ LCD එක. LCD එක මම ඕඩර් කරේ full set front camera, speakers, front microphone, proximity sensors, ඒ වගේම හැම දෙයක්ම එක. ඉතින් මට මේකට වේදන්ලා තියෙනවා රුපියල් 3296.739ක් වගේ. ඉතින් ඊළඟට අපි බලමු logic board එක. logic board එක මම ඕඩර් කරේ 16GB board එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් touch ID එකත් එක්ක තමයි මම ඕඩර් කරේ. ඔයගොල්ලෝ තව මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා මේ logic board එකක් ඔයගොල්ලෝ අලුතින් ඕඩර් කරනවා නම් ඒ logic board එකට එන touch ID එකම අනිවාර්යෙන් ඕඩර් කරන්න ඕන. මොකද වෙන motherboard එකක touch ID එකක් මේ board එකට වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ එන motherboard එකට විතරමයි ඒ touch ID එක වැඩ කරන්නේ. ඒ හින්දා ඒක මතක තියාගන්න. ඉතින් මට මේකට වේදන් වෙලා තියෙනවා රුපියල් 12790ක්. ඉතින් මේ build එකේ වැඩිපුරම ගාණක් වේදන් වෙලා තියෙන්නේ අපේ logic board එකට. ඉතින් මේ තමයි logic board එක. ඊළඟට අපි බලමු back camera එක. back camera එකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 501.746ක් වගේ bracket එකටත් එක්ක. ඊට පස්සේ අපි බලමු අපේ back cover එක, ඒ කියන්නේ shell එක. shell එකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 2768.97ක් වගේ. මම ඕඩර් කරේ මේ power buttons, ඊට පස්සේ volume up buttons, ඊට පස්සේ silent buttons ඒ ටිකත් එක්ක. right ඊළඟට අපි බලමු taptic engine එක. taptic engine එකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 131ක්. ඉතින් ඊළඟට අපිට තියෙන්නේ speaker එක. speaker එකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 259.76ක්. ඊට පස්සේ තියෙනවා USB charging port dock connector එක. මේකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 342.782ක්. ඊට පස්සේ තියෙනවා Wi-Fi antenna cable එක. මේකට වෙලා තියෙනවා රුපියල් 131.786ක්. ඊට පස්සේ තියෙනවා metal brackets ටික ඔක්කොම. ඒ ටිකට වෙලා තියෙනවා රුපියල් 263.71ක්. අන්තිමේට තියෙන්නේ අපේ බැටරි එක. බැටරි එකට මට වේදන් වෙලා තියෙනවා රුපියල් 1714.712ක්. හරි අපි බලමු අපේ ෆෝන් එක ෆික්ස් කරලා. අපි යමු. ෆෝන් එක ෆික්ස් කරගන්න කලින් අපි බලමු අපේ LCD එකයි motherboard එකයි check කරලා වැඩ කරනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙතන ribbons තුනක් තියෙනවා. මේ Lego connectors වගේ තුනක් තියෙනවා. ඒ තුන අපි ඉස්සෙල්ලා connect කරගන්න ඕන motherboard එකට. ඉතින් මේ විදිහට හිමීට motherboard එකට connect කරගෙන අපි බලමු battery එකත් connect කරලා LCD එකයි motherboard එක.
බලන්න ඕන අපේ බැටරි ඉස්සල්ලාම බලමු අපි සුපුරිදි විදියට පොඩි ටෙස්ට් එකක් කරලා. ඉතින් මම ඉස්සල්ලාම යනවා අපේ මදර්බෝඩ් එක ඉස්සල්ලාම කන්ෆර්ම් කරගන්න. මොකද 16GB මදර්බෝඩ් එකක් මේ පාරත් ඕඩර් කරේ. ඉතින් මදර්බෝඩ් එකේ කැපැසිටි එක බලලා අපි බලමු. ඔව් ඒක 16GB. ඉතින් ඒක කන්ෆර්ම්. දැන් අපි ඊළඟට යමු අපේ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක පොඩ්ඩක් අපි චෙක් කරලා බලමු. මොකද ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක අනිවාර්යෙන් වැඩ කරන්න ඕනේ. මොකද මම මදර්බෝඩ් එකට එනම ෆින්ගර්ප්‍රින්ට් එක තමයි ඕඩර් කරේ. ඉතින් බලමු ෆින්ගර්ප්‍රින්ට් එකත් ප්‍රශ්නයක් නැහැ ඒකත් වැඩ. ඉතින් ඔයගොල්ලන්ට කිව්වා වගේම මතක තියාගන්න ඔයගොල්ලෝ ලොජික් බෝඩ් එකක් ඕඩර් කරනවා නම් අනිවාර්යෙන්ම ඒ මදර්බෝඩ් එකට එන ටච් ID එකම අනිවාර්යෙන් ඕඩර් කරන්න. මොකද එහෙමත් නැත්නම් ඔයගොල්ලන්ගේ ෆින්ගර්ප්‍රින්ට් එක වැඩ කරන්නේ නැහැ. රයිට් ඉතින් ෆින්ගර්ප්‍රින්ට් එකත් වැඩ. දැන් අපි බලමු අපේ ෆින්ගර්ප්‍රින්ට් එක. ඔව් ෆින්ගර්ප්‍රින්ට් එක වැඩ කරනවා. ඊළඟට අපි බලමු අපේ කැමරාස් දෙක. ඉතින් මේ බෑක් කැමරා එක ඒක ප්‍රශ්නයක් නැහැ වැඩ. ඊට පස්සේ ෆ්‍රන්ට් කැමරා එක රයිට් එකත් වැඩ. ඊළඟට අපි බලමු අපේ වොලියම් රොකර්ස් බටන් ටික. ඊළඟට බටන්ස් ටික බලමු. බටන්ස් ටික වැඩ. වොලියම් අප් වොලියම් ඩවුන්. ඊට පස්සේ සයිලන්ට් ඔන් සයිලන්ට් බටන් එකත් වැඩ.
දැන් අපි බලමු අපේ 3D touch එක 3D touch එකත් වැඩ කරනවා. ඊට පස්සේ අපි බලමු ඩිස්ප්ලේ එක සම්පූර්ණයෙන්ම හැමතැනම touch ID touch එක වැඩ කරනවාද කියලා. ඉතින් touch එකත් වැඩ, එතනත් ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ තමයි අපේ බිල්ඩ් එක. ඉතින් මට මේ බිල්ඩ් එකට සම්පූර්ණයෙන් වියදම් වෙලා තියෙනවා රුපියල් 21693ක් වගේ මුදලක් තමයි ගිහලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මොන හරි තව ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම ලොකු giveaway එකක් එනවා ළඟදිම. ඉතින් එක giveaway date එකක් announce කරලා තියෙනවා සම්ඩ්‍රොයිස් 15 දෙසැම්බර් 9 වෙනිදාට. ඉතින් අනිත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම ගොඩක් ස්තුතියි.